සුබ දවසක් හැමෝටම. අද එන්ට්‍රි එක්ස්ප්ලේන් එකක් කරන්න කියලා හිතුවා. දැන් රන් වෙන එන්ට්‍රියක්. මම මේක ප්‍රූෆ් දාන්නම් සයිඩ් එකෙන් MT5 එකේ මම ගත්ත එක. මේ එන්ට්‍රියේ මේ විශේෂත්වයක් තියෙනවා. හරිද? මේක දැන් දැන් මේ සීරීස් එක පටන් ගන්න මේ වීඩියෝට කලින් මම තව වීඩියෝ එකක් කරන ගමන් ඉන්නේ. ඒකේ සම්පූර්ණ වීඩියෝ එක දෙන්න නම් මෙන්න මේ පොයින්ට් එකට ඇවිල්ලා මාකට් එක උඩට යන්න ඕනේ. ඒ වීඩියෝ සීරීස් එක දෙන්න ඔයාලට. ඩේලි බයස් එකත් එක්ක තියෙන්නේ. ඉතින් මේ ඒක දෙන්න කලින් මම ඒ වීඩියෝ රෙකෝඩ් කරන ගමන් අතරමැද දවසේ අද ස්කැල්ප් එන්ට්‍රි එකක් ගන්න හිතුවා. වැඩි නෑ පිප්ස් 10යි. පිප්ස් 10ක එන්ට්‍රි එකක් ගන්න යන්නේ. පිප්ස් 10ක එන්ට්‍රි එකක් ගන්න යන්නේ. ගත්තේ. ඉතින් ඒක ගත්ත විදි තමයි දැන් මෙතන අපි බැලුවමට දැන් මාකට් ස්ට්‍රක්චර් මම කියන්නේ ස්ට්‍රක්චර් හැම වෙලාවෙම ෆලෝ කරන්නේ. දැන් මෙතන අපිට පේනවා අප් ට්‍රෙන්ඩ් එක ගිහිල්ලා තියෙන්නේ. එතකොට අප් ට්‍රෙන්ඩ් එක යන අතරේ දැන් මේ හයි ටයිම් ෆ්‍රේම් එකේ අප් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. බැලුවමට පේනවා මේ හයි ටයිම් ෆ්‍රේම් එකේ අප් ට්‍රෙන්ඩ් එක සාමාන්‍ය හේතු 1 hour වගේ කියලා. මේ 1 hour එක ඇතුලේ අප් මූවමන්ට් එක හරි. එතකොට මෙතන තමයි ලෝ එක. මාකට් එක මෙතෙන්ට වැටලා තමයි උඩට යන්න ඕනේ. එතකොට PD array එකේ පාඩමක් දාලා තිය අලුතෙන්. ඒකත් අදමයි දැම්මේ දෙකම එකට දාන්නේ. ඒකෙත් ඔයාලට කියලා තියෙනවා. එතකොට කොහොමද මේ තැන් වලින් බලන්නේ කියලා. දැන් මේ ඉන්නේ ප්‍රීමියම් ලෙවල් එක. දැන් මම ඔයාලට PD array එක දාලාම පෙන්නන්නම්. මේ ඉන්නේ ප්‍රීමියම් ලෙවල් එකේ. පේනවද? ප්‍රීමියම් ලෙවල් එකේ ඉන්නේ. ඉතින් එතනින් සෙල් එකක් තමයි බලන්නේ. ඉතින් මේ සෙල් එක ගන්න ප්‍රධාන හේතුව තමයි මෙතන තිබ්බා POI එකක්. හරි. 5 minute POI එකේ මේ ස්කැල්ප් මොඩල් හරි ස්කැල්ප් සීරීස් එකක් ඉස්සරහට දෙනවා. ඒ කියන්නේ තොරතුරු දෙන්නම් ඉස්සරහට. ඒ ටික දෙන්නම්. දැන් මෙතන ඔයාලට පේනවා මේකේ POI එකේ වැද්ද. හරි POI එකේ වැද්දට පස්සේ කන්ෆර්මේෂන්. හරි. එතන මෙතන MSB එකක් කියලා ගමු. MSB එකක්. මොකද මාකට් එක මෙහි ඉඳන් මෙහෙම ඇවිල්ලා තියෙන්නේ. ඔය විදිහට ඇවිල්ලා ලෝ හයිස් අදහස තමයි ගිහිල්ලා තියෙන්නේ. මෙතනදී MSS එක කරලා තියෙනවා. මෙතන මේ ලෙවල් එක කඩලා. ඊපස්සේ මෙතන ආයි රේන්ජ් කරලා තියෙනවා. මෙතන ඔය විදිහට රේන්ජ් කරන් ගිහලා මෙතන ට්‍රෙන්ඩ් ලයින් ලික්විඩි හදන් ගිහලා තියෙනවා. ඒ ටික මෙතනින් හාන් කරලා OB ටච් කරා. මෙතෙන්ද හරි මෙතන MSB කරාට පස්සේ මම හිතනවා ඊළඟ එන්ට්‍රි ගන්නකම් මේ ලෙවල් එකට වගේ මේ එන්ට්‍රි ප්ලේස් කරන්න පුළුවන් වෙයි. මම දෙකක් ගලව ගත්තා. එකක් හෝල්ඩ් එකේ යනවා. මෙතනදී මම මේක පොඩ්ඩක් එළියට අරන් පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරනවා. හරි. දැන් මෙතන හොඳට බලන්න මේ මූවමන්ට් එක මේ උඩ OB එකට වද්දන්න එතෙන්ට එන්න මොකද්ද කරේ? ජෙනරේට් කරේ මොනවද? ලික්විඩිටි. ඒ කියන්නේ මාකට් එක දුවන්නේ හැම වෙලාවෙම අපි කියනවා ලික්විඩිටි හොයන්න. ඒතර මේ ටික අපිට පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් එකකින් ගහ ගන්න. හරි. එතකොට එක මූවමන්ට් එකකින් ඒක කැඩුවා. කැඩලා වැද්දුවේ කොහටද? OB එකට. OB එකට වද්දලා තමයි මේ මූවමන්ට් එක පල්ලෙහාට යන්නේ. දැන් ඔයාලට වෙනවා කිල්සොන් අතර තමයි මේක ගන්න. දැන් ඔයාලට වෙනවා මේ ලන්ඩන් එක ඕපන් වුණා විතරයි. දැන් ලන්ඩන් ඕපන් එක. ලන්ඩන් ඕපන් එකේ තමයි මේ දුවන්නේ. ඒතර ඒෂියන් එකේ ලික්විඩ් ස්වීප් කරා. දැන් ආයි ඒෂියන් එකේ ලික්විඩි හයි එක ගන්නකම් ඊළඟට පොයින්ට් එක හොයා ගන්න ඕනේ. හයි එක ගන්නකම් කොහෙන්ද මේක අප් වෙන්නේ කියලා. සමහරවිට මේ ලෙවල් එකේම අප් වෙයිද දන්නෙත් නැහැ. බලමු කොහොමද ඒක බලන්න ඕනේ කියලා. මෙතන මයිනර් කන්ෆර්මේෂන් දුන්නොත් අපිට තියෙන එන්ට්‍රි ගලවන්න වෙනවා. හරි. ඒක පොඩි කතන්දරයක්. ඒ ඉස්සරහට හැමදේම එකින් එක කියලා දෙන්නම් පුළුවන් විදියට. හරි. දැන් මෙතන අපි කතා කරපු විදිහට මෙතන ස්ටොප් හන්ට් එක කරලා තියෙනවා. මෙතනින් මාකට් ස්ට්‍රක්චර් shift කරලා තියෙනවා. ඒ කියන්නේ පල්ලෙහාට යන්න shift කරා. ඊට පස්සේ ඒ අතරේ රේන්ජ් කරා. ඒ රේන්ජ් කරේ මෙතන තියෙන OB එක එන්න. මෙතන තියෙන OB එකට එන්න ලික්විඩි ජෙනරේට් කරා. ඊට පස්සේ මේ හරිය ඕඩර්ස් වැටෙනවා. يعني ඒතකොට රීටේල් සාමාන්‍ය ට්‍රේඩ් ගන්න ට්‍රෙන්ඩ් ලයින් එකට මේ විදිහටනේ. ඔය ට්‍රේඩ් ගන්න කට්ටිය ඉන්නවා. එතකොට ඒ කට්ටියගේ SL තියෙන්නේ උඩ. ඒ කියන්නේ ලික්විඩිටි උඩ. ඒතකොට ලික්විඩිටි උඩ තියෙනකොට මාකට් එක කෙලින්ම මොකද යාගේ පාරේ තමයි ලික්විඩිටි තියෙන්නේ. ඒතකොට මෙයා මෙතන කෙලින්ම OB එක මිටිගේට් කරා මාකට් එක ලස්සනට පල්ලෙහාට ගන්නවා. ඒතකොට ස්කැල්ප් එන්ට්‍රි එකක් වුණාකට සාමාන්‍යයෙන් මේක 0.5න් ගැහුවා නම් මෙතන පිප් දෙකක් රිස්ක් කරලා, ඒ කියන්නේ ඩොලර් 10ක් රිස්ක් කරලා ඩොලර් 50ක් ගන්න පුළුවන්. හරි. ඒක SMC වල තියෙන වටිනාකම. මේ එන්ට්‍රි තමයි එක්ස්ප්ලেইন කරන්න ඕන ඔයාලට. මේක ගත්ත විදිය. හරියටම කිල් සෝන් එක පටන් ගන්නවත් එක්ක පටන් ගන්න විනාඩි ගානක කලින් තමයි මේක අරන් තියෙන්නේ.
ඉතින් දැන් අර මේන් එන්ට්‍රි ඇත්තටම යට තියෙන්නේ. අද දවසේ මේන් එන්ට්‍රි. ඔයාලට වෙනවා DFPGM මම මාක් කරන් ඉන්නවා. මේක සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට දෙන්න හදලා තියෙන්නේ. මෙතෙන්ටත් ඇවිල්ලා කන්ෆර්මේෂන් දීලා ගියාලා ඒක ගත්තට පස්සේ සම්පූර්ණ වීඩියෝ එක ඔයාලට අප්ලෝඩ් කරන්න. හරි අදට මේ වීඩියෝ එක බලන්න. මේ හැම එකම දාන්න ඉගෙන ගන්න. නැතුව අපේ පම්පෝරිවත් කාගේවත් පම්පෝරි ගහන්න නෙමෙයි. ඉගෙන ගන්න තමයි ඔයාලට දාන්නේ දවසට පොඩි ගාණක් මැච් එකක් ගහ ගන්න පුළුවන් විදියට. හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න. මම හිතනවා හොඳ දල අවබෝධයක් ගන්න ඇති මේ එන්ට්‍රි පැටර්න්. මහා ලොකු දේවල් නෑ. මේ පැටර්න් ගැන යම්කිසි අවබෝධයක් ගත්තා නම් මේ වීඩියෝ එක දාන එක ප්‍රතිඵලය ඒකයි. ඔයාලගේ අදහස් ඔයාලට ප්‍රකාශ කරන්න පුළුවන් කමෙන්ට් එක තියෙන ඕපන්. අපෙන් තව බලාපොරොත්තු වෙන දේවල් තියෙනවා. ඔයාලා කියන්න. අපි පුළුවන් විදියට සබ් එකක් දෙන්න හැමෝටම. හරි හැමෝටම සුබ දවසක්.